This song is always echoing in my mind. Let's see what this song is. खुशी खुशी पे न तेरा दिया कहना कितना कंगन जचे देख कलाई आई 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 तुझे मेरे लिए मुझे तेरे लिए हे बना गया आहार चाहिए आई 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 මොකක්ද මම මුලින්ම කිව්වේ this song is always echoing in my mind මේ song එක නිතර නිතර මගේ මනසේ රැව් පිළිරැව් දෙනවා දැන් උදාහරණයක් විදිහට ගත්තොත් අලුත් song එකක් ආවොත් ඔයාගේ මනස නිතර නිතර ඒ song එක රැව් පිළිරැව් දෙනවනේ ඔයා නිතර නිතර ඒ සින්දු මුමුණනවානේ නිතරම ඔයාගේ මනසට ඒ සින්දු එනවා ලස්සන සින්දුවක් ආවම එහෙමනේ අන්න ඒ වෙලාවට ඔයාට කියන්න පුළුවන් this song is always echoing in my mind මේ සින්දුව නිතර නිතරම මගේ මනසේ රැව් පිළිරැව් දෙනවා ඔයාලා මේ වෙලාවට කරන අනිත් දේ මොකක්ද ඔයාලා මේ සින්දුව හම් කරනවා හම් කියලා කියන්නේ මුමුණනවා කියලා කියන්නේ හිතනවා මේ song එකට ආසයි. ඒ නිසා ඔයා නිතර නිතර ඒ song එක මුමුණනවා. හම් කරනවා. හරියට මෙන්න මේ වගේ. ඔයා නිතර නිතර මුමුණනවා කියද්දි මේ හම් කියන verb එක අපිට use කරන්න පුළුවන්. English වලින්ම මේකේ meaning එක කියනවා නම් මේකේ meaning එක වෙන්නේ to make a low, steady, continuous sound like that of a bee. හරි පහත් continuous එක දිගටම ඔයා මේක කියාගෙන යනවා. මෙහෙම කියලා නවත්තන්න නැහැ. එක දිගට සාමාන්‍යයෙන් ඔයා හම් කරගෙන යනවානේ. ඒ වගේම ඒ හම් කරගෙන යන එක හරියට be like that of a bee කියලා කියන්නේ මී මැස්සෙක් වගේ කියලා කියනවා. හම් කරනවා කියලා කියන්නේ ඒකට. ඔයාලා සින්දු මුමුණන්නේ. අන්න ඒකට තමයි එහෙනම් හම් කියන verb එක අපි use කරන්නේ. So what was I doing before? I was humming. මම හම් කර කර හිටියානේ. මම සින්දුවක් මුමුණ හිටියා. දැන් මේ හම් කියන verb එකත් එක්කම යන තවත් verbs තුනක් තියෙනවා. whisper murmur mumble මේ words තුනම ගොඩක් අය හිතනවා එකම meaning එක දෙනවා කියලා. හැබැයි පුංචි වෙනස්කම් මේ verbs තුනේම තියෙනවා. දැන් quiet කියලා කියන්නේ මොකක්ද? අපි quiet කියලා කියනවා හරි නිහඬ, නිශ්ශබ්ද කියන අදහස. speak quietly කිව්වොත් නිහඬව කතා කරන්න කියලා කියන්නේ හෙමින් කතා කරන්න කියලා කියනවානේ. speak quietly. දැන් මේ speaking quietly නිහඬව ඒ කියන්නේ හෙමින් කතා කිරීම කියන එක ගත්තාම මෙන්න මේ whisper mumble murmur කියන verbs තුන අපිට නැතුවම බැරි verbs තුනක්. දැන් අපි whisper කරනවා කියලා කියන්නේ මොකක්ද? whisper කියලා කියන්නේ speaking quietly on purpose. අපි හෙමින් කතා කරන්නේ මොකක් හරි අරමුණක් ඇතුව. හිතන්න ඔයා ගාව මොකක් හරි secret එකක් තියෙනවා. ඔයා ගාව මොකක් හරි රහසක් තියෙනවා. ඔයා කැමති නැහැ ඒක අනිත් අයට ඇහෙන්න දෙනවට. ඒ නිසා ඔයාට ඔයාගේ best friend ඔයාගේ හොඳම යාළුවට විතරයි මේක කියන්න ඕනේ. ඒ නිසා ඔයා මෙහෙම අතත් වහගෙනනේ කනට කරලා එහෙම කොඳුරලානේ කියන්නේ. ඔන්න ඔය අදහස් තමයි whisper වල තියෙන්නේ. For example, I don't want anyone to hear it. මට කාටවත්, ඒ කියන්නේ කවුරුවත් මේක ඇහෙනවට මම කැමති නැහැ. I will whisper it. මම ඒ නිසා whisper කරන්නම්. මම ඒ නිසා මේක ඔයාලට කොඳුරලා රහසින් කියන්නම් කියන අදහස් තමයි මෙතන තියෙන්නේ. I will whisper it. I don't like anyone to hear it. I will whisper it. මේ murmur සහ mumble කියන මේ verbs දෙක නම් ටිකක් එක වගේ. දැන් හිතන්න උදාහරණයක් විදියට කියනවා කවුරු හරි කෙනෙක් ඔයාට I love you කියලා. හැබැයි එයා ඒක clearly හරි පැහැදිලිව කියන්නේ නැහැ. I love you. දැන් ඔයාලට තේරුණාද මම කියපු එක? සමහර කෙනෙක්ට ඒක පැහැදිලි මදිනේ නේ. I love you. එහෙම ඕනවට පාවට කිව්වහම ඒක පැහැදිලි නෑනේ. ඊට පස්සේ ඔයාට කියන්න පුළුවන් oh stop mumbling. I can't hear you clearly. mumble කරන එක නතර කරන්න. stop mumbling. එහෙමත් නැත්නම් stop murmuring. stop murmuring. I can't hear you clearly. මට ඔයාව හරියට ඇහෙන්නේ නැහැ. මේ verbs වලම අනිත් පැත්ත ගත්තාම scream කියලා කියන්නේ කෑ ගසනවා කියන අදහස. stop screaming. කෑ ගහන එක නතර කරන්න. stop screaming. කෑ ගහන එක නතර කරන්න. සමහර වෙලාවට කෑ ගහනවා නෙමෙයි යා ගිරිය යටින් කෑ ගහනවා කියලා ඔයාලා කියන්නේ ඒ තරම් හයියෙන් කෑ ගහනවා. අන්න ඒ වගේ වෙලාවට ඔයාලට yell කියන verb එක use කරන්න පුළුවන්. stop yelling. I'm not deaf. stop yelling. I'm not deaf. කෑ ගහන එක නවත්තනවා. මම බීරි නෑ. deaf කියලා කියන්නේ I'm not deaf කියලා කියන්නේ මම බිහිරි නැහැ. So guys, make a පුංචි video clip එකක්. I hope you enjoyed the lesson. Let me know that in the comment section. See you soon in my next videos. Bye. Lots of love for you.